ආයුබෝවන් යාළුවනේ, මගේ ආදරණීය යාළුවෝ සියලු දෙනාටම ජයග්‍රාහී සුබ දවසක් වෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් තවත් අලුත්ම අලුත් වීඩියෝ එකක් අරගෙන තමයි ඔයාලා අතරට ආවේ. ඉතින් වීඩියෝ එකට යන්න කලින් ඔයාලා මගේ channel එක තාමත් subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලාත් ආදරණීය මතක් කිරීමක් කරන ගමන්ම අපි යන් යාළුවේ මේ අරන් ආපු වීඩියෝ එක බලන්න. මේ අරන් ආපු වීඩියෝ එකෙන් ඔයාලට කියන්න හදන්නේ කොළඹ දිස්ත්‍රික්කයට අයත් පිටකෝට්ටේ රන්පොකුණ මාවතේ තියෙන අනර්ඝ දෙමහල් නිවසක් ගැන තමයි. නාගරික පහසුකම් වලට ආසන්නව නිදහස් නිಷ್කලංක ආරක්ෂිත සාමකාමී වටපිටාවක් සහිත ජීවත් වීමට සුදුසු ප්‍රදේශයක් කියලා මට ඔයාලට මේ ප්‍රදේශය හඳුන්වා දෙන්න පුළුවන්. රෝල ගේට්ටුවක් සහිත තාප්පකින් වටවුණු මෙම අනර්ඝ ඉඩම පර්චස් 8කින් පමණ සමන්විත වෙලා තියෙනවා. තවද නිරවුල් ඔප්පු සහ සියලුම නීතිමය ලියකියවිලිද ඉඩම සතුව පවතිනවා කියලත් ඔයාලට මතක් කිරීමක් කරනවා. ඉඩමට පිවිසීමට පුළුල් මාර්ග ප්‍රවේශයක් ඇති අතර සියලුම ගමනාගමන කටයුතුද ඉතාමත් පහසුවෙන්ම කර ගැනීමට හැකියාවක් පවතිනවා. සියලු පහසුකම් සහිත මේ අංග සම්පූර්ණ සුපිරි දෙමහල් නිවස ගත් කල ඉහළ මාලය NS එකක් විදිහට පාවිච්චි කිරීමට හැකි අතර බිම් මහලය සාලයක්, නිදන කාමර තුනක්, නාන කාමර දෙකක්, කෑම කාමරයක්, මුළු තැන් ගෙයක් හා කාපොච්චයකින් සමන්විත වෙලා තියෙනවා. තවද ඉහළ මාලය මේ වෙනවිට NS එකක් විදිහට පාවිච්චි කරන අතර ඉතාමත් ඉහළ මුදලකට රෙන්ට් අවුට් කරලා තියෙන කියලා ඔයාලට මතක් කිරීමක් කරනවා. ඔබට අවශ්‍ය නම් ඉහළ මාලයද නිවසේහිම කොටසක් විදිහට පාවිච්චි කිරීමට හැකියාවක් පවතිනවා. පදිංචියට සහ ආයෝජනයට ගැලපෙන මෙම අනර්ඝ නිවසේ සිට පිටකෝට්ටේ නගරයට මීටර් 100ක්ද නුගේගොඩට කිලෝමීටර් 1ක්ද වශයෙන් දුර සීමාවකින් සමන්විත වෙලා තියෙනවා. ප්‍රසිද්ධ ජාතික හා ජාත්‍යන්තර පාසල්, සාප්පු සංකීර්ණ සුපිරි වෙළඳසැල්, බැංකු සහ රෝහල් පහසුකම් ඇතුළු සියලු නාගරික සේවාවන් සඳහා ඉතාමත් ඉක්මනින්ම පිවිසීමේ හැකියාවක්ද මේ අනර්ඝ නිවසේ ඉඳලා පවතිනවා. සියලු පහසුකම් සහිත මේ අනර්ඝ දෙමහල් නිවස 350,000ක් වැනි මුදලකට අලෙවි කිරීමට බලාපොරොත්තු වී සිටින අතර මිල ගණන් සාකච්ඡා කරලා වෙනස් කරගන්න පුළුවන් කියලත් දැනුම් දීමක් කරනවා. එහෙමනම් ඔයා මේ අනර්ඝ නිවස මිලදී ගන්න බලාපොරොත්තු වෙන් සිටිනවා නම් ඔයාට මේ පිළිබඳ වැඩි විස්තර ලබා ගැනීමට අවශ්‍ය නම් තිරේ දිස්වෙන ෆෝන් නම්බරයට කෝල් එකක් දීලා ඔයාට අවශ්‍ය සියලුම විස්තර ලබා ගැනීමේ හැකියාවක් පවතිනවා. එහෙමනම් යාළුවේ, නිಷ್කලංක පරිසරයක නාගරික පහසුකම් වලට ආසන්නව දැනටමත් විශාල ආදායමක් ලබන මේ අනර්ඝ දෙමහල් නිවස ඔයාගේ සිහින නිවස කරගන්න වාසනාව ලැබෙන්න කියලා ප්‍රාර්ථනා කරමින් මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා හිටපු ඔයාලට බෙහෙවින්ම ස්තුතිවන්ත වන ගමන් ආයෙත් මෙන්න මේ වීඩියෝ එකක් අරගෙන ඔයාලා අතරට එනකන් අදට නවතිනවා, ගිහින් එන්නම්. සියලු දෙනාට ජයෙන් ජයම වේවා කියලා ප්‍රාර්ථනා කරනවා.